මොකද කියන්නේ? නෑ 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 කියන්නේ නෑ. කෝ නෑ කියන්නේ. කෝ දුන්නේ නෑ? ලියෝ බිස්කට් දුන්නේ නැද්ද? ලියෝ බිස්කට් දුන්නේ? අයියෝ බිස්කට් දීලා නෑ ලියෝට. ලියෝ මේ මොකද ඔය කරන්නේ? ඔය නැට්ටෙන් ගහන්නේ නෑ නෑ. දුන්නේ නැද්ද? ලියෝ නෑ දුන්නේ නෑ. කියන්නකෝ අනේ නෑ කියලා. දුන්නද නැද්ද? ඈ ඇහුන්නේ නෑ. ලියෝ මට ඇහුන්නේ නෑ. ඔහොම නෙමෙයි ඔහොම නෙමෙයි කියන්න ඕනේ. කිව්වොත් තමයි දෙන්නේ. දුන්නද නැද්ද? ලියෝ කෝ? අයියෝ පව් ලියෝට බිස්කට් නෑනේ. බිස්කට් නෑ. බිස්කට් නෑ. බිස්කට් ඉවරයි. අද ඉරිදා කඩෙත් වහලා බිස්කට් නෑ. හෙට තමයි බිස්කට්. ලියෝ මොනවද කියන්නේ? බිස්කට් ඕනේ? දුන් ඕනේද? ඕනේ නම් ඕනේ කියන්න ඕනේ. ඕනේද? ඔව්. කොහමද? මැව්. මැව් මැව් ලියෝ. කෝ? දැන් ඔයා මෙච්චර වෙලා නෑව් නෑව් කිව්වනේ ෆෝන් එක ගත්තම නෑව් කියන්නේ. මේක දැන් දන්නවා මං වීඩියෝ කරනවා කියලා. මේක මං හඬ පාරෙක්. නෑ බිස්කට් දෙන්නේ නෑ. බයි ගුඩ් නයිට්. ලියෝ බිස්කට් ඉවරයි. ලියෝ ලියෝ බිස්කට් ඉවරයි. ඒ ගමන නානවා ලෑස්ති වෙනවා බිස්කට් කන්න. <laughs> කොච්චර නාලා ලෑස්ති වුණත් බිස්කට් නෑ. හෙට උදේට තමයි බිස්කට් ගේන්න ඕනේ. අද ඉරිදානේ බිස්කට් කඩේ වහලා. මේ ෆුඩ් සිටිත් වතුරට යට වෙලා නිසා කීල්ස් එක තාම ඕපන් කරලත් නෑ. ඕන තව කෙනෙකුත් බිස්කට් කන්න හිමින් හිමින් ලං වෙනවා. මොකද මේ? පාටිට නම් දුන්නට කමක් නෑ. මේගොල්ලෝ ඔය චිකන් කාලා බිත්තර කාලා ඔක්කොම කාලා ඔය ඉන්නේ. ඔව්. පාටියෙන් මුකුත් කෑවේ නෑ. හරියට මදුරුවෝ පාටේ මදුරුවෙක් අල්ලලා දෙන්න බිස්කට් දෙනවා. මේ අප්පොයි. හරි. හරි මදුරුවා. වෙරි සොරි තමයි සත්ව හිතකාමී කියලා මදුරු හිතකාමී නෙමෙයි. හරි එහෙනම් මං යනවා ළමයින්ට බිස්කට් දෙන්න. කාටද ඕනේ? බිස්කට්? ආ නම කිව්වත් ඇති. නාන එකත් පැත්තකින් තියෙන. කො බිස්කට් ටින් එක පෙන්නන්න. ලියෝ. ලියෝ. කො බිස්කට් ටින් එක? ආ එපා මං කිටිට විතරක් දෙනවා. මම පාටිට විතරක් දෙනවා. ස්කයි අතන නිදි. නූනාන මෙතන නිදි. නූනාන මෙතන නිදි. පාටි මෙතන ඉඳි.